හයි යමු මාත් එක්ක. දෙන්නෙක් පුදුම වෙන්නයි යන්නේ. ගිෆ්ට් එකක් දෙන්න උවමනා වෙලා තිබ්බත් අන්තිම වෙනකම් කිසිම ෂුවර් එකක් තිබ්බේ නෑ මේ වැඩේ මේ වෙලාවට ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා. ඒත් එයාගේ සතුට දැක්කම මහන්සිය අමතක වෙනවා. මේක මං සම්පූර්ණයෙන්ම ඇන්දේ බෝල් පොයින්ට් පෑන් වලින්. මේ වෙනකන් ඒ වගේ ඇඳලා තියෙන ලොකුම චිත්‍රය මේක. ආසාවට වැඩිය පටන් ගත්තට කාලය මදි නිසා නවත්තන්නම හිතුණා. මොකද පෑන් වලින් චිත්‍ර අඳින එක ලේසි නෑ. හැබැයි ලස්සනයි. වැඩත් එක්ක මට දවසට පැය දෙක තුනයිනේ චිත්‍ර අඳින්න ලැබෙන්නේ. ඒත් අන්තිම දවස් දෙකේ හැමෝගෙම උපරිම සහයෝගය අනිත් වැඩවලට ලැබුණ නිසා මං ෆුල් ටයිම් කරේ මේ වැඩේ. කොහොම හරි අන්තිම දවසේ රෑ 12ත් පැනලා තමයි වැඩේ ඉවර කරගන්න පුළුවන් වුණේ. මේකේ පෑන් ඉරි කීයක් නම් ඇද්ද නේද? පාට 150කින්ම පෑන් තියෙන නිසා කාලය ගියාට වැඩේ ලස්සනට කරන්න පුළුවන් වුණා. මොකද අලුත් වර්ණ හදන්න මහන්සි වෙන්න ඕනේ නැහැනේ. කොහොම හරි චිත්‍රවලට ගොඩාක් ආදරේ එයාට මේ විදිහේ තෑග්ගක් මට දෙන්න පුළුවන් වෙච්ච එක ගැන මට හරිම සතුටුයි. මේ ගැන ඔයාගේ අදහස දැනගන්න මං කැමතියි. පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.